සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම easy recipe with Dinu YouTube channel එකට ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් හදාගන්න පුළුවන් ගොඩාක් ලේසි recipe එකක්. ඉතින් මේ recipe එක ඔයාලට තේ බොන වෙලාවට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. බලමු කොහොමද හදාගන්නේ මොනවද ඕනේ කරන්නේ කියලා. මුලින්ම ඔයා මේ වගේ ට්‍රේ එකක් අරගෙන ඒකේ තෙල් හරි බටර් හරි ටිකක් ගාලා පැත්තකින් තියාගන්න. ඔයාට ට්‍රේ එකක් වෙනුවට ස්ට්‍රීම් කරන්න පුළුවන් භාජනයක් අරගන්න. දැන් මේ වගේ උස භාජනයක් ලිපේ තියලා මම ඒකට එකතු කරගන්නවා පිටිකිරි මිලිලීටර් 500ක්. ඔයාට මේකට පොල් කිරි උනත් අරගන්න පුළුවන්. ඒකටම එකතු කරගන්නවා සීනි ග්‍රෑම් 200ක්. මම මේකට එකතු කරගන්නවා කුරුඳු පොතු කෑල්ලක්, ඒ වගේම එන සාල් යටයක්. ඔයාට මේකට මේ වෙනුවට වැන්ලා ටිකක් එකතු කරගන්න පුළුවන්. දැන් ඔයා මේක හොඳට කලවම් කරගන්න. සීනි ටික දිය වෙනකන් කලවම් කරගත්තාම ඇති. කිරි ටික හොඳටම රත් වුණාට පස්සේ මම මේකට කලරින් බින්දුවක් එකතු කරගන්නවා. මේක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට කැමති නම් එකතු කරගන්න පුළුවන්. කිරි ටික හොඳටම රත් වුණාට පස්සේ ලිපෙන් බාලා මේ වගේ නිවෙන්න තියාගන්න. දැන් මේ වගේ බෝල් එකක් අරගෙන මම ඒකට එකතු කරගන්නවා පාන් පිටි ග්‍රෑම් 150ක්. ඒකටම හාල් පිටි ග්‍රෑම් 50ක්. දැන් මේ ටික හොඳට මිශ්‍ර කරගන්න. දැන් අපි හදාගත්ත කිරි ටිකෙන් ටික ටික දාලා මේ වගේ බැටර් එකක් හදාගන්න ඕනේ. මේක එකපාර ඔයා එකතු කරන්න එපා. ටික ටික එකතු කරගන්න. අපි හදාගන්න බැටර් එක මෙන්න මේ වගේ පදමට තමයි එන්න ඕනේ. දැන් ඔයාට පුළුවන් මේක අපි හදාගත්ත ට්‍රේ එකට මාරු කරගන්න. මේ අතරේ ඔයා ස්ට්‍රීම් කරගන්න භාජනය ලෑස්ති කරලා තියාගන්න. අපි මේක හුමාලෙන් තඹ ගන්න ඕනේ. දැන් මම මේ විදිහට මේකේ තියෙන වායු බුබුළු ඉවත් කරගන්නවා. ඔයා මේක විනාඩි 20ක් වගේ හොඳට ස්ට්‍රීම් කරගන්න. මේ තියෙන්නේ විනාඩි 20ක් හොඳට ස්ට්‍රීම් කරගත්තට පස්සේ හොඳට සෙට් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසියෙන් මේක භාජනයෙන් අයින් කරගන්නත් පුළුවන්. දැන් මම මේක කෑලි වලට කපා ගන්නවා. ඉතින් මේක ඔයාලට තේ බොන වෙලාවට හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. අපිට අවශ්‍ය වෙන්නේ ප්‍රධාන වශයෙන් අමුද්‍රව්‍ය 4ක් විතරයි. ඔයා මේක ගොඩක් වෙලා ස්ට්‍රීම් කරගන්න එපා. එතකොට මේක හයි වෙන්න බලනවා. විනාඩි 20ක් වගේ කාලයකදී ඔයා මේක අරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත අතුරුපස එක. ඉතින් හරිම ලේසියෙන් ඔයාලට මේක හදාගන්න පුළුවන්. තේ බොන වෙලාවකට ගොඩාක් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් හරිම රසයි මේක. කිරි රසයක් තියෙනවා මේකේ. ඉතින් අනිවාර්යෙන් ඔයත් මේක හදලා බලන්න. අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.